ඔව්. මේ වතුර තියනවද ඔය? මොනවා? වතුර නැද්ද? කවුද අහන්නේ මගුලටද? නෑ නෑ මගුල කරලා ඉවරනේ. ආ. ෆෝන් එකට පොඩ්ඩක් පුක තියලා හයියෙන් පඩ එන්න බැයිද? තෝගේ අම්මට කියාපි. මේ ඔයාට බැරි දානේ ඒක කරන්න. තෝගේ අම්මට කියාපි මෙහාට හරි කෝල් එනවා හිටපිය දැන් මේ මේ පොලිසියට දැනුම් දුන්න දැන් කෝකිලාට අපි කිව්වා. කියලා ඉවරලා දැන් හිටපිය. බඩු වෙනවද? මේ දැන් මේ ලොකුද එතකොට? ඔව් ඔව් ලොකුයි. වරෙන් කරන්න වරෙන්. ගාංගි දාලා බාලා තියෙන්නේ වරෙන්. මට වේසියෙකුත් කතා කරනවා වාගේ. නෑ අරගන් ගිහිල්ලා ඔට්ටි. ආ. පට්ට වේසි. තම අපි විතරයි දේශපාලනය කරන්නේ. තව අනිත් ඒවාට කරන්නේ නෑ මේ එක කියන හිටපිය. අම්මා තෝගේ තෝගේ තෝන කිව්වේ බලු වේසි. වේසි නෙමෙයි මේ වේසිගේ පුතේ කටහඬ මාරු කරලා කතා කරන්නේ හිටපු. ඉලේ මා ඉලේ හොට්ටි. තෝගේ අම්මට කියාපි. මේ පට්ට වේසි හිටපිය දැන් මං කෝල් එකක් දෙනවා. දැන් හිටපිය රියලා තියෙනවා අපේ දිහා හිටපිය. ආ මේ නොම්බරේට. එහෙනම් මේ අපි දැන් ඔහෙ එන්නද? ආ උගේ අම්මට එන්න හැමණියෙන්නද මෙහාට එන්නේ? අනේ පින්වති ඔහොම බයින්න එපා. පින්වති. ඔහොම කුණුහරුපෙන් බයින්න එපා. කුණුහරුපෙන් නෙමෙයි බයින්නේ. එහෙම හරි නෑනේ. පෙට්ටිය කැඩිලාද? පෙට්ටිය කඩලා තියෙන්නේ දැන් කොයි කාලේද ඔබ නොදන්නවද? මේ ළමයි කී දෙනෙක් ඉන්නවද එතකොට දැන්? ඉන්නවා 75ක්. උඹ ආයේ උඹට තව එකෙක් හදන්න ඕනද? වරෙන් හදන්න. අප්පෝ අවුවට ගහන්න නෑ නේ දැන්. ගහලා පෙට්ටිය තියනවද? තියෙනවා වරෙන්. මටත් ටිකක් අරින්න දුන්නාද? ආ පුළුවන් උඹට වරෙන් අරින්න වරෙන් අර ඇරලා අරින්න වරෙන්. මේ ජනේලෙට හුද්ද තියලා පොඩ්ඩක් ඈත් කරන් ඉන්න. ආ උඹ උඹේ කියලා අමරපන් පොල් ගෝම්බයකට. මටත් කතා කරන කෙවුලා. තෝ අපි කුණුහරුප කියන්න දන්නේ නෑ කියලා හිතුවා තෝ. වල් 70. අපි දන්නේ නැති කුණුහරුපෙක් කියන්නේ. ඔව්. මේ කටහඬ මාරු කරලා මෙහෙම කරලා වහගෙන කතා කරන්නේ. කොහොම කරලා? ආ හිටපන් හිටපන් මේ දැන් තියෙනවා හිටපන්. කටේ ගහන් ඉන්නේ. ඔව්. හෙලෝ. මේ ඔයා කටට ගන්නවද? තෝගේ තෝගේ වරෙන් උරවන්න වරෙන් මං උරවන්න වරෙන්. මහත්තයෙක් ගන්න නැද්ද එතකොට අපේ වගේ? මහත්තයාගේ එක තියෙනවා මහත්තයාට දෙයියන් දෙන පිටෙන් බැරුව ගිහින් නෑ තියෙනවා වර. ඉතින් එහෙනම් අපේ ඒවා ගන්නෙ? එහෙනම් උඹට තව මොකක් මගුල්ද කියන්නේ? මහත්තයාට නගි වල් කෙවුලා. මහත්තයාට නගිනවද? මේ? ඔව් නගිනවා වරේ නළලේ එනවා වර. එහෙනම් නගනංගෝ. ඔව් පට්ට වේසිගේ පුතාලා තෝ අපි කුණු හarp කියන්නේ කාලා කණි 70 හිටපියව. මේ හෙලෝ.